Women's beach volleyball uniform regulations were modified to suit the diverse beliefs of the sport's international competitors. Many players, however, are choosing to stick with the traditional two pieces, but they no longer have to. They can also wear shorts with sleeved or sleeveless tops or a full bodysuit, which we could have seen on a Team Egypt in Rio 2016. This diversity can also be seen here at the 2018 FISU World University Beach Volleyball Championship in Munich with the women's team of Sri Lanka. ඇත්තම කියනවනම් අනිත් අය අඳන් ඉන්නකොට අපි එතනින් කැපිලා පේනවා අපි දෙන්නා විතරක් වෙනස් වගේ පේනවා ඒ වුණාට අපි අපේ රටට ආදරෙයි අපේ සංස්කෘතියට ආදරෙයි ඒ නිසා අපි එක පැත්තකින් ආරම්භර වෙනවා මේ ඇඳුම ඇඳගෙන සෙල්ලම් කරපු එක. ඇත්තරම අපිට අපේ රට ගැන අභිමානයක් හිතෙනවා. මොකද අපේ කල්චර් එක නිසා තමයි අපි මේ විදිහ රැඳෙන්නේ. බිකිනි එන්නේ නැතුව මේ අනිත් රටවල් සමග බලද්දී කියන්නේ ඇගේ සාමාන්‍ය කියන අර අනවශ්‍ය දැන් පේන නිසා අද අපි අපේ ශරීරය වහගෙන තමයි අපි සේරදේ කරන්නේ. ඉතින් අපිට සතුටුයි මේ අපි මේ විදිහ රැඳගෙන සෙල්ලම් කරන එක. ඉස්ලාම කියනෝනේ ගොඩක් සතුටුයි මේ වගේ අපිට chance එක දුන්නට මේ ඇඳුම ඇඳගෙන සෙල්ලම් කරන්න 2012 ඉඳ කලින් බිකිනි ඇඳගෙන අනිවාර්යෙන් සෙල්ලම් කරන්න ඕන කරලා තිබ්බත් ඒකෙන් පස්සේ ඒක වෙනස් වුණා ඒක අපි වගේ රට මේ culture එකක් නිසා ඇඳුම අඳින්න නැතුව ඉන්න වගේ රටවලට ඒක ගොඩක් හොඳයි කියලා මම කියනවා අපි වගේ රටකට ගොඩක් ඒක හොඳයි මොකද ප්ලේයර්ස්ලා ගොඩක් මේ ඒ ඇඳුම ඇඳලා සෙල්ලම් කරලා නැති නිසා ඒගොල්ලොන්ගේ දක්ෂතා පෙන්වන්න බැරි වෙලක් තියෙනවා මේ ඇඳුම ඇඳගෙනම සෙල්ලම් කරන්න දෙන එකට ගොඩක් ස්තුතිවන්ත වෙනවා ඒක ගොඩක් සතුටුයි ඉතින් එහෙම චේන්ජ් කරා කියන්නේ මොකද මේ අපි කියන්නේ සමහරකට අර අපිට බිකිනි එකම අඳින්න තිබ්බනම් අපි හිතන්නේ ඒක ගැන විතරයි කියන්නේ අර අපේ කල්චර් එකත් එක්ක මේ අපිට කියන්නේ අර සෙල්ලම් කරන එක කියන්නේ සම්පූර්ණ අපි පුරුදු වෙලා තියෙන්නේ ස්කිනි එකටයි ෂෝට් එකටයි ඉතින් ඒ නිසා අර අපි අර එහෙම ඇඳලා සෙල්ලම් කරාන් පස්සේ අපිට අර يعني අපට මිනිස්සු අපි දිහා බලන විදිය අනුව තව අපිට අර අපේ සයික මානසික මට්ටම තරගයේ තියාගන්න අමාරුයි අමාරුයි කියන්නේ අර ඇඳුම ගැන විතරයි හිතන්නේ ඒක මේ සෙල්ලම් කරන විදිය ගැන හිතන්නේ නැහැ. බිකිනි අඳින්න ඇත්තේ අපේ සංස්කෘතියට ඒක ගැළපෙන්නේ නැහැ කියලා අපි තීරණය කරලා තියෙන නිසා ගොඩක් කාන්තාවන් ඒ වගේ ඇඳුම අඳින අඩුයි ප්ලේයර්ස්ලා අපේ ශ්‍රී ලංකාවේ ඉන්න. ඒක තමයි හේතුව අපි මේ තරගාවලියේ මේ බිකිනි අඳින්න නැතු වෙන්නේ. දැන් මං ගැනම අභිමානයක් කරනවා අපේ රට ගැන මං ගැන මටම අභිමානයක් හිතෙනවා මොකද මේ කියන්නේ ඒ බීච් වොලිබෝල් මේ යුනිෆෝම් එක බිකිනි එක වුණාට අපිට මේ පුරුදු වෙලා තියෙන මේක නිසා අපිට අපි ගැනම අභිමානයක් හිතෙනවා මේ